ඔන්න ඉතින් අදත් වෙනද වගේම මම මගේ යාළුවෝ හැමදෙනාම ආයුබෝවන් ඒ වගේම සුබ දවසක් කියලා ආදරෙන් සාදරෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් හැමදාම වගේ අදත් මම මේ ඔයාලගේ ඉස්සරහට ආවේ ඔයාලගේ දැනුමට ඒ වගේම ඔයාලට වටින කියන වීඩියෝ එකක් ඔයාලට දෙන්න බලාපොරොත්තුවක් ඇතුව. හරි ඉතින් ඔන්න අද මම මේ කරන වීඩියෝ එකේදී මම ඔයාලට කියලා දෙනවා කොහොමද අපි හදපු බැටරි චාර්ජර් එකකට ඔටෝ කට් ඔෆ් යුනිට් එකක්. ඒ කියන්නේ බැටරිය ඔටෝ චාර්ජ් වෙලා ඉවර වුණාට පස්සේ ඔටෝම බැටරියට යන සප්ලයි එක කට් ඔෆ් කරන විදිහට හදාගන්න පුළුවන් විදිහේ සර්කිට් එකක් ගෙදර හදාගන්නේ කොහොමද කියලා. ඉතින් මේ තියෙන්නේ මම මේ විදිහට හදාගත්ත සර්කිට් එක. බය වෙන්න එපා. මේක තියෙන මම මේක කලින් මේක හදාගත්තා. ඒ වුණාට මේකේ සම්පූර්ණ මේක හදලා තියෙන විදිහ A to Z දැන් මම ඔයාලට කියලා දෙන්න තමයි හදන්නේ. මුලින්ම අපි මේකට ඕන කරන කම්පොනන්ට්ස් මොනවද කියලා බලමු. මුලින්ම මම මෙන්න මෙතන ඉඳලා පටන් ගන්නවා. මේ තියෙන්නේ අපේ DC ඉන්පුට් පැත්ත. ඒ කියන්නේ අපේ බැටරි කරන්ට් එක මෙතනින් තමයි charging කරන්ට් එක ඉන්පුට් කරන්නේ. මම මෙතනදී නම් මේකට full wave rectifiers දාලා rectifier එකක් සම්බන්ධ කරගත්තේ නැහැ. මේකට කෙලින්ම අපේ බැටරි charger එක හරහා එන කරන්ට් එක තමයි DC කරන්ට් එක මම මේකට ඉන්පුට් කරන විදිහට හදාගෙන තියෙන්නේ. ඉතින් මේ තියෙන්නේ ඒ charging input line එක. මේ ධන දුඹුරු පාටින් තියෙන ධන සහ නිල් පාටින් තියෙන්නේ ඍණ. ඉතින් ඒ වගේම මෙතන ඊළඟට තියෙනවා 1 ampere diode එකක් 58.1 IN 58.1 1 ampere diode එකක්. ඊට පස්සේ ඒ වගේම ආයි මෙතන තියෙනවා 10k preset එකක්. මෙතන තියෙනවා ඊට පස්සේ 6.3 කිලෝ ohms 6.3 resistor එකක්. ඒ වගේම මෙතන තියෙනවා 100 ohms resistor එකක් සහ මේ තියෙන්නේ volt 4.3 1 watt zener diode එකක්. ඉතින් මේ තියෙන්නේ සාමාන්‍ය රිලේ එකක් 12 volt රිලේ එකක්. මෙතනදී මම පාවිච්චි කරේ මෙන්න මේ ට්‍රාන්සිස්ටර් එක ඔයාලට පේනවා ඇති BC 547. ඉතින් ඔයාලට මේ වෙනුවට පුළුවන් සාමාන්‍යයෙන් ඇම්පියර් 5ක් විතර එහා මෙහා කරන්න පුළුවන් විදිහේ මෙන්න මේ වගේ DB 139 ට්‍රාන්සිස්ටර් එකක් උනත් පාවිච්චි කරන්න. ඒ වගේම මේ තියෙන සාමාන්‍ය සුදුකාරක ඩයෝඩ් IN 4007. මෙතන තියෙන්නේ 10 මයික්‍රෝෆැරඩ් 10 වෝල්ට් 35 කැපැසිටර් එකක්. මෙතන තියෙන්නේ 1 කිලෝ ohms රෙසිස්ටර් එකක්. LED ඉන්ඩිකේටර් LED දෙක සාමාන්‍ය 12 වෝල්ට් බසර් එකක්. ඒ වගේ මෙතන තියෙන්නේ IN 4007 ඩයෝඩ් එකක්. ඉතින් ඔයාලට මෙන්න මෙතන පේනවා ඇති ලොකු සාමාන්‍යයෙන් ටිකක් ලොකු මෙතන තියෙනවා රෙසිස්ටර් එකක් 3 watt 0.82 කිලෝ ohms. sorry කිලෝ ohms නෙමෙයි ohms. ඉතින් මේක ඇවිල්ලා fusible resistor එකක්. watt 3ක්. ඒ වගේම තව දෙයක් මේ charge එක හරහා අපිට එහා මෙහා ගෙනියන්න පුළුවන් උපරිම voltage එක සහ ampere ප්‍රමාණය volt 15ක් සහ ampere 5ක්. ඉතින් මෙතනදී මම පාවිච්චි කරේ 5 ampere fuse එකක්. ඉතින් ඔන්න ඕවා තමයි මේකට මම use කරපු components. ඉතින් දැන් මම ඔයාලට මේක කියලා දෙන්නම් A to Z සරලව මේකේ ක්‍රියාකාරීත්වය සහ මේක හදන විදිහ. ඊට ඉස්සර මුලින්ම මම ඔයාලට මේ charging unit එක වැඩ කරවලා පෙන්නන්න. ඉතින් මේකෙදි මම පාවිච්චි කරන්නේ මාගාව තියෙන battery charger එක. ඔයාලට දැකලා ඇති මම ඔයාලත් එක්ක කලින් හදපු ලොකු battery charger එක. මෙන්න මේක. ඉතින් මේක තමයි මම මෙතනදී මේක වැඩ කරවන්න පාවිච්චි කරන අපේ battery output charging line එක. මේ තියෙන ඉතින් මගේ terminals දෙක එකේ. ඒක මම පොඩ්ඩක් පිටිපස්සට කරගන්නවා. මෙතන තිබ්බොත් ඊටමදි වෙනවා. ඉතින් ඔය තියෙන්නේ clip දෙක. මේ වෙලාවේදී මම මේ charger එක කරන්ට් එකට ගහලා මේක ඔන් කරගන්නවා. හරි ඉතින් ඔන්න මගේ charger එකට supply එක මම දුන්නා. දැන් මම ඔයාලට charger එකේ output voltage එක පෙන්නන්නම්. මෙතන සාමාන්‍යයෙන් මගේ charger එකේ output voltage එක volt 15ක් වගේ තියෙනවා. ඉතින් අතන diode වගේක් ඒ කියන්නේ අර අපේ cut off circuit එකෙත් diode කිහිපයක් තියෙන හින්දා voltage එක සුළු වශයෙන් drop වීමක් වෙනවා. ඒ හින්දා මම ඒක 15 එහෙමම තියන්න අරිනවා. හරි ඔන්න විදිහට දාගත්තා අපේ multimeter එකේ පරාසතෝරකේ DC පැත්තට තියෙන්නේ. මල්ටිමීටර් එක ඔන් කරගත්තා. කැපැසිටර් වෝල්ටේජ් එකක් තියෙනවා. හරි. ඒක ගැටලුවක් නෑ. ඔන්න මම දැන් ඔන් කරනවා අපේ සප්ලයි එක. ඔයාලට පේනවා ඇති. මගේ සප්ලයි එකේ අවුට්පුට් වෝල්ටේජ් එක වෝල්ට් 15ක් වගේ වෙනවා. හරි. දැන් මේක මෙහෙම්මම මෙන්න මේ වයර් දෙකට මම සම්බන්ධ කර ගැනීමක් දැන් සිද්ධ කරනවා මේ කිඹුල් ක්ලිප් දෙක හරහා. ඔන්න ඉතින් ඔයාලට පේනවා ඇති. මේ වෙලාවේ අපේ මගේ මේ charger එකට බැටරියක් සම්බන්ධ කරලා නැහැ.
ඉතින් මේක ඒ වගේම මම හිතන්නේ අවුට්පුට් වෝල්ටේජ් එක දැන් තියෙන්න ඕනේ වෝල්ට් 14ක් වගේ. ඉන්න බලන්න. මේ මල්ටිමීටරෙන් එකක් චෙක් කරලා බලමු අවුට්පුට් පැත්ත. මේ විදිහට. වෝල්ට් 12.73 මම ඔයාලට කිව්වනේ පොඩි ඩ්‍රොප් වීමක් තියෙනවා කියලා මෙතන ඩයෝඩ් වලින්. අපි මේක පොඩ්ඩක් ට්‍රිමර් කරලා හදාගමු. අපි මේ ප්‍රීසෙට් එකෙන් අපිට ඒක හදාගන්න පුළුවන්. දොළහදශම 90ක් 88ක් ඔය අතර වගේ තියාගමු කමන්නේ. ඔන්න ඕක තමයි අපේ charging output එක. හරි. ඉතින් මෙතනදී ඔයාලට මට පෙන්වන්න ලොකු බැටරියක් නැහැ. මම ඒ හින්දා සාමාන්‍ය පොඩි UPS බැටරියක් තියෙනවා. මෙන්න මේ වගේ පොඩි UPS බැටරියක් තියෙනවා. මම මේ charger එකේ අපේ මේ charging output එක මේ වෙලාවේදී UPS බැටරියට සම්බන්ධ කරනවා. ඉතින් මෙන්න මේ විදිහට අපේ charging cut off circuit එක අපේ මේ බැටරි charger එක හරහා අපේ බැටරියට මම දැන් සම්බන්ධ කරගත්තා. අපි මුලින්ම මැනලා බලමු දැන් බැටරියට පිට වෙලා තියෙන වෝල්ටේජ් එක කොච්චරද කියලා. ඉන්න බලන්න. මම ඒකට මල්ටිමීටරය වලට මෙන්න මේ හරියෙන් අරගෙන තියෙනවා. පේනව නේද? හරි. ඊට පස්සේ ටෙස්ට් ප්‍රොබ් දෙක අරගෙන මෙන්න මේ ටර්මිනල්ස් ලයින් වලට තියෙනවා. తాවකාලිකව මම මේ වයර් දෙක සම්බන්ධ කරේ. දොළහයි දශම 77ක් වගේ තියෙන වලට පේනවාද බැටරිය charge වෙනවා. ඔව්. බැටරිය charge වෙනවා. ඉතින් මෙතනදී කියන්න ඕන දෙයක් තියෙනවා. අපිට පුළුවන් මෙන්න මෙතන තියෙන preset එක හරහා අපිට ඕන කරන voltage එක ඔයාලා හිතන්නකෝ. ඔයාලට මේ charge එක off කරගන්න ඕනේ වෝල්ට් 13.5 දී කියලා. ඒ කියන්නේ voltage එක output voltage එක 13.5 දී බැටරියට යන supply එක cut off කරගන්න ඕනේ. ඉතින් ඔයාලට පුළුවන් මෙතන preset එක multimeter එකක් හරි voltmeter එකක් හරි මේ දෙකට තියලා 13.5ට ඔන්නෝම ප්‍රවේශමට කරකවා ගන්න. ඔයාලට පේනවා ඊට පස්සේ මෙතන දැන් බැටරියේ ගබඩා වෙන voltage එක කියන දැන් බැටරිය charge වෙනවානේ. charge වෙන voltage එක 13.5ට වඩා එක voltage එකක් හරි වැඩි වෙච්ච ගමන් ටික් ගාලා මෙන්න මේ අපේ රිලේ එක හරහා අපේ බැටරියට supply එක off කිරීම සිද්ධ වෙනවා. ඉතින් ඔයාලට තව දෙයක් කියන්න ඕනේ. ඉතින් මම මෙතනදී අරන් තියෙන equipments ඔක්කොම මේ resistor පවා ටිකක් වැඩි watt ගානක ඒවා මම ගත්තේ. මේ ඔක්කොම resistor 1 watt. මෙතන තියෙන පොඩි 4007 ඒවා කියන්නේ ලොකු voltage එකක් යහම යන්නේ නැති හින්දා මම watt භාගي ගත්තා. සෙනා diode එකත් 1 watt. මෙතන තියෙන මේ main diode එක 58.1 ඒ diode එකත් 1 watt එකක් මම අරගත්තේ. relay කරන් 10 ampere සාමාන්‍ය relay එකක්. preset එක 10k සාමාන්‍ය එක preset එකක්. fuse එක මම දැම්මා කොකටත්. ඒ වගේම මම අර light එකට වඩා තව මම මෙතනදී buzzer එකක් සම්බන්ධ කරේ. දැන් අර light එක අපේ කොළ පාට පත් වුණාට ඒ කියන්නේ අපි සාමාන්‍ය වෙලාවට පේන්නේ නැහනේ. ඉතින් බස එකක් වගේ දෙයක් තිබ්බොත් අර බස එක අර එලාම් එකක් විදිහට අපිට ඒකේ අර sound එක output එකක් ගන්න පුළුවන්. ඉතින් එලාම් එකක් වැදුනට පස්සේ අපි ගිහිල්ලා බලන හින්දා මම අන්නේ හින්දා තමයි මෙතනට අර ඔයාලගේ දරුවත් වීමත් පිණිස පොඩි 12 volt buzzer එකක් high කරේ. ඉතින් මේක බොහොම සරල පුංචි සර්කිට් එකක් equipment ඒ කියන්නේ ඉලෙක්ට්‍රොනික equipment 11ක් 12ක් වගේ පාවිච්චි කරලා හදන්න පුළුවන්. තව දෙයක් මට ඔයාලට කියන්න ඕන ඔයාලගේ දැනුවත් වීමට මෙතනදී මේ අපේ මේ සර්කිට් එක හරහා යවන්න පුළුවන් උපරිම ඇම්පියර් ප්‍රමාණය ඇම්පියර් 5ක්. ඔන්න මම ඒක ආයි කියනවා. ඇම්පියර් 5ක් තමයි උපරිම මේ සර්කිට් එක හරහා යවන්න පුළුවන්. මෙතනදී මේ සර්කිට් එකෙන් ඔයාලට ලොකු බැටරි කියන්නේ සාමාන්‍යයෙන් ඇම්පියර් 90 එතකොට ඇම්පියර් 70 80 90 150 ඔය අතර බැටරි නම් charge කරගන්න අවස්ථාවක් නැහැ. මේ වගේ UPS බැටරියක්, ඒ වගේම බයික් බැටරියක් සහ පොඩි 3 wheel බැටරියක් වගේ එකක් මේ සර්කිට් එක හරහා charge කරගන්න පුළුවන්. ඉතින් අර ගොඩ දෙනෙක් මගෙන් ඉල්ලපු හින්දා මම මේ cut off circuit එක එව්වේ. ඒකත් බොහොම අමාරුවෙන් තමයි හොයාගත්තේ. තව සමහර ඒවා තියෙනවා ලොකු circuit. ඉතින් අර ලේසියට හදන්න පුළුවන් එකක් ඔයාලා ඉල්ලපු හින්දා තමයි මම ඔයාලට මේ cut off circuit එක ඉතින් මේ විදිහට හදලා දුන්නේ. හරි. ඔන්න ඕක දැන් ඒ කියන්නේ මේ circuit එක මම පැහැදිලි කරාට මේකේ diagram එක මම ඔයාලට පැහැදිලි කරේ නැහැනේ. ඊළඟට මම ඔයාලට මේකේ diagram එක ඇඳලා ඒ diagram එක ගැන සම්පූර්ණ විස්තර මේකේ ගමනාගමන ඒ කියන්නේ current එක කොහොමද වැඩ කරවන්නේ, switch එක කොහොමද කියලා ඒකත් ඔයාලට කියලා දෙන්න. ඉතින් ළමයි මේක තමයි අපේ අර cut off circuit එකේ සම්පූර්ණ wiring diagram එක. ඉතින් ඔයාලට පේනවා ඇති මම මේ විදිහට මේක A4 කොලයක ඇඳලා තියෙනවා පැහැදිලිව. ඔයාලට මොන හරි ගැටලුවක් තිබුණොත් මේක ගැන මට අනිවාර්යෙන් කියන්න. ඉතින් අපි මෙතන ඉඳලා පටන් ගමු. මෙතනදී මම දැම්මා මයික්‍රෝෆැරඩ් 100ක සාමාන්‍ය අපේ කැපසිටර් එක
ඔයාලට පේනවා ඇති ඒක දැන් මේ වෝල්ට් 25යි සයිස් එකෙන්. ඊට පස්සේ මෙතන තියෙනවා මෙන්න මේ තියෙන ලොකු ඩයෝඩ් එක. ඉතින් මෙන්න මේ තියෙන්නේ මෙන්න මේ ඩයෝඩ් එක තමයි මෙතනදී මේ විදිහට තියෙන්නේ. මේ ඩයෝඩ් එක ඇවිල්ලා 1 ඇම්පියර් IN 54.8 1 ඇම්පියර් ඩයෝඩ් එක තමයි මම මෙතනදී පාවිච්චි කරේ. ඊට පස්සේ ඒ ඩයෝඩ් එක හරහා ඩයෝඩ් එකෙන් පස්සේ එනවා මෙන්න මෙතෙන්ට රෙසිස්ටර් එකක්. මේ තියෙන්නේ අන්න ඒ රෙසිස්ටර් එක. කිලෝ ඕම්ස් 6.8ක රෙසිස්ටර් එකක්. 1 වොට් එකක රෙසිස්ටර් එකක් තමයි මම මෙතන පාවිච්චි කරේ. ඊට පස්සේ මෙතන තියෙනවා ප්‍රීසෙට් එකක්. මෙතනදී මම හයි කරපු ප්‍රීසෙට් එක තමයි මේ තියෙන්නේ 10 කිලෝ ඕම්ස්. ඊට පස්සේ ප්‍රීසෙට් එකට පස්සේ තායි එනවා ඕම්ස් 100ක මෙන්න මේ විදිහේ වොට් එකක රෙසිස්ටර් එකක්. මේ යටින් තියෙන්නේ ග්‍රවුන්ඩ් ලයින් එක. උඩින් අපේ ප්ලස් ලයින් එක කියන්නේ ධන ලයින් එක කොටස් දෙකකට බෙදලා තියෙනවා අපේ රිලේ ස්විච් එක හරහා. මේ ටික හරි. ඉතින් මෙන්න මෙතන තියෙන්නේ මෙන්න මේ ඔයාලට පේන සෙන ඩයෝඩ් එක. සෙන ඩයෝඩ් එක වෝල්ට් 4.3ක එකක්. අපේ මේ ට්‍රාන්සිස්ටර් එකට වෝල්ට් 5ක් දෙන්න ඕනේ. ඉතින් ඒ හින්දා සෙන ඩයෝඩ් එක මෙතනින් මම පාවිච්චි කරේ වෝල්ට් 4.3ක් සහ වෝට් එකක අගයක් තියෙන මෙන්න මේ විදිහේ සෙන ඩයෝඩ් එකක්. මේ තියෙන්නේ අන්නේ සෙන ඩයෝඩ් එක. ඉතින් මෙන්න මෙතන තියෙනවා තව සෘජුකාරක ඩයෝඩ් එකක් IN 4007. ඉතින් ඒක මම මෙතනදී හයි කරේ නැහැ. ඒක සාමාන්‍යයෙන් අපිට කියන අවශ්‍ය නම් විතරක් හයි කරගන්න පුළුවන්. අර මෙතනින් රිවර්ස් එකක් අපේ රිලේ එකේ ස්විච් එකට යන්නේ නැති වෙන්න මේ තියෙන්නේ රිලේ ස්විච් එක. මෙන්න මේ තියෙන රිලේ ස්විච් එක තමයි මේ තියෙන්නේ. රිලේ ස්විච් එකේ මේ පාදවල අග්‍ර තියෙනවා 1 2 3 4 සහ 5 විදිහට. ඔයාලට පේනවා ඇති මේ තියෙන්නේ මම මෙතනදී හයි කරපු જાතියේ 12 වෝල්ට් රිලේ එකක්. ඔයාලට පේනවා ඇති මේකෙත් තියෙනවා පින්ස් 5ක්. ඉතින් මෙන්න මේ රිලේ එක අනිවාර්යෙන් අපි මේ පින්ස් සෙට් එක නිවැරදිව සම්බන්ධ කරන්න දැනගන්න ඕනේ. නැත්තම් මේකේ කට් ඔෆ් වීම හරියට සිද්ධ වෙන්නේ නැහැ. අපේ මේ රිලේ එක වැරදියට සම්බන්ධ කරොත් සමහර විට මේ රිලේ ස්විච් එක පිච්චිලා යන්නත් ඉඩ තියෙනවා. ඉතින් මෙන්න මේ අපේ රිලේ ස්විච් එක මේ අතර හැරෙව්වට පස්සේ මම මේ අල්ලන් ඉන්න විදිහට අපේ රිලේ ස්විච් එක මේ අතර හැරෙව්වට පස්සේ මෙන්න මේ අග්‍රය මෙන්න මේ වලට පේන මේ අග්‍රය තමයි පස්වෙනි අග්‍රය. ඊට පස්සේ මෙතන තියෙන මේ මම ඇඟිල්ල තියෙන මෙන්න මේ අග්‍රය හතරවෙනි අග්‍රය විදිහට මෙහෙම ඇල්ලුවට පස්සේ මෙන්න මේ දකුණු අත පැත්තේ තියෙන මෙන්න මේ අග්‍රය පළවෙනි අග්‍රය විදිහටත් ඒ වගේම මෙන්න මෙතන මේ වම් අත පැත්තේ කෙළවරේම තියෙන අග්‍රය දෙවෙනි අග්‍රය විදිහටත් සහ මෙතන තියෙන ඉහළම තියෙන මේ පින් එක උඩින් මනිත්තේවට සාපේක්ෂව ටිකක් උඩින් තියෙන මේ පින් එක පස්වෙනි අග්‍රය විදිහට පස්වෙනි නෙමෙයි තුන්වෙනි අග්‍රය විදිහට අපි නම් කරනවා. ඉතින් මෙතනදී මෙන්න මේ අග්‍ර දෙක අනිවාර්යෙන්ම එකට සම්බන්ධ වෙලා තියෙන ඇතුලෙන් ඒක කොයිල් අග්‍රය. ඊට පස්සේ මෙතන තියෙනවා අපේ ස්විච් වෙන අග්‍ර දෙක. මෙන්න මේ මැද තියෙන මෙන්න මේ පින් එක තමයි කොම් අග්‍රය. එහෙම නැත්නම් මේකේ තමයි ස්විච් එක සම්බන්ධ වීම මෙතනදී සිද්ධ වෙලා තියෙන්නේ. ඔයාලට පේනවා ඇති මේ තියෙන්නේ මෙන්න මේක තමයි ඩයග්‍රෑම් එක. පස්වෙනි අග්‍රය අපේ මෙන්න මේ ඩයෝඩ් එක හරහා මේ දෙක එකට සෙට් වෙලා තියෙනවා. හතරවෙනි අග්‍රය තමයි අපේ උඩ දන ලයින් එකට ගිහිල්ලා තියෙන්නේ. ඒ වගේම පළවෙනි අග්‍රය අපේ මෙතනින් ඒ කියන්නේ ලයින් දෙක මම ඔයාලට කලින් කිව්වනේ මෙතනදී දන ලයින් දෙක කැඩෙනවා කියලා. පළවෙනි මේ ලයින් එක හතරවෙනි අග්‍රයටත් පළවෙනි ලයින් එක මෙන්න මේ විදිහට හතරවෙනි අග්‍රයටත් දෙවෙනි ලයින් එක පළවෙනි අග්‍රය හරහා ඊළඟ කොටසට මෙන්න මේ විදිහට යෑම සිද්ධ වෙලා තියෙනවා. ඉතින් මේ තියෙන්නේ ස්විච් එක. මෙතනදී තමයි අපේ රිලේ එක ස්විච් වීම සිද්ධ වෙන්නේ. මේ තියෙන්නේ 12 වෝල්ට් රිලේ එක. රිලේ එකෙන් පස්සේ අපි යමු ඊට පස්සේ වැදගත්ම කොටසට. මේ තියෙන්නේ BD 139 මම අර ඔයාලට කිව්ව ට්‍රාන්සිස්ටර් එක. ඉතින් මෙතනදී BD 139 වෙනකොට ඔයාලට පුළුවන් ගන්න C578 C528 C547 ඔය වගේ ඕනෑම ආකාරයක ස්විච් ට්‍රාන්සිස්ටර් එකක් ගන්න පුළුවන්. ඉතින් මෙතනදී කරන්නේ අපේ මේ ට්‍රාන්සිස්ටර් එක ස්විච් කිරීම මගින් රිලේ එක ඔන් කිරීම සහ ඕෆ් කිරීම. මෙතනදී අපේ සෙන්ස් වෝල්ටේජ් එක මේ සෙන ඩයෝඩ් එක හරහා ට්‍රාන්සිස්ටරයට ලැබෙනවා. එතනදී ට්‍රාන්සිස්ටර් එක ඔන් වීම සහ ඕෆ් වීම මගින් අපේ රිලේ එක කට් ඔෆ් කිරීම සහ ඔන් කිරීම සිද්ධ කරනවා. ඉතින් ට්‍රාන්සිස්ටරය හරහා නැවත ධාරාවක් ගලන එක වැළැක්වීමට මෙතන IN 4007 ඩයෝඩ් දෙකක් යොදලා තියෙනවා. ඒ වගේම මෙතනදී ඔයාලට පේනවා ඇති LED බල්බ්ස් දෙකක්. මේ තියෙන LED බල්බ් දෙක, ඉන්ඩිකේට් LED බල්බ් දෙක. එක LED බල්බ් එකක් කෙලින්ම තුන්වෙනි අග්‍රය හරහා මෙන්න මෙතන සම්බන්ධ වෙලා තියෙනවා රතු එක. ඉතින් මේක තමයි charging light එක. අපේ බැටරි charger එක බැටරිය charge වෙන අවස්ථාවේදී මෙන්න මෙතන තියෙන charging light එක. මෙන්න මේ light එක තමයි මේ තියෙන්නේ. charge වෙන අවස්ථාවේදී මේක දැල් වෙලා තියෙනවා. රතුවට දැල් වෙලා තියෙනවා. ඒ වගේම ඊට පස්සේ පළවෙනි අග්‍රය හරහා ගිහිල්ලා තියෙනවා. මෙන්න මේ විදිහට දර ලයින් එකට සම්බන්ධ වෙලා තියෙනවා කොළ පාට LED එකක්.
ඉතින් මම මේක පාට පැන්සල් වලින් පැහැදිලි ඔයාලට පේන්න ඕන විදිහට හින්දා තමයි මේක ගානට මෙහෙම highlight කරලා ගත්තේ. ඒ කියන්නේ LED කොළ LED එකත් සම්බන්ධ වෙලා තියෙනවා මේකේ රින ලයින් දෙක එකට සම්බන්ධ කරලා තියෙන්නේ. රිල ලයින් දෙක එකට සම්බන්ධ කරලා 1 කිලෝ ඕම්ස් රෙසිස්ටර් එකක් මෙන්න මේ විදිහේ 1 කිලෝ ඕම්ස් වොට් එකක අගයක් තියෙන රෙසිස්ටර් එකක් කරහා ඒකත් ආපහු ග්‍රවුන්ඩ් අග්‍රයට මෙන්න මේ විදිහට සම්බන්ධ වෙලා තියෙනවා. ඉතින් මෙතනදී මෙන්න මේ අග්‍රය මෙතන අපේ රිලේ ස්විච් එක මේ පැත්තට ස්විච් වෙලා තියෙනවා කියන්නේ charge වෙන අවස්ථාව. දැන් මෙතනදී අපේ මෙන්න මේ හතරවෙනි පින් එක වම් අත පැත්තට ස්විච් වුණා කියන්නේ අපේ බැටරිය ෆුල් charge වෙලා ඕෆ් වෙලා තියෙන්නේ. මෙතන අපේ ට්‍රාන්සිස්ටර් එකට වෝල්ටේජ් එක ගිහිල්ලා ට්‍රාන්සිස්ටර් එක සෙන්ස් කරගන්නවා අපේ බැටරිය charge වෙලා ඉවරයි කියලා. එතනදී මෙන්න මේ විදිහට මේ ස්විච් එක වම් අත පැත්තට යාම සිද්ධ වෙලා අපේ බැටරියට යන ලයින් එක මේ රිලේ එක හරහා කපා හැරීම සිද්ධ කරනවා. අන්න ඒ අවස්ථාවේදී මෙන්න මෙතනදී කොළ පාට LED එකක් දැල්වීම සිද්ධ කරන්න අපිට පුළුවන්. ඔයාලට ඒක මෙතනදී පැහැදිලිව පේනවා. ඊට පස්සේ මෙතනදී මම මේ හයි කරලා තියෙන්නේ තවත් IN 4007 මෙන්න මේ විදිහේ වොට් භාගය ඩයෝඩ් එකක්. ඩයෝඩ් එකට පල්ලෙහින් මම හයි කරලා තියෙන්නේ බසර් එක. 12 වෝල්ට් මෙන්න මේ බසර් එක. ඉතින් මේ තියෙන්නේ අන්න ඒ බසර් එක මේ තියෙන්නේ. ඊට පස්සේ මෙතන තියෙනවා 0.85 ohms වොට් 3ක අගයක් තියෙන මෙන්න මේ fusible resistor එක. ඊට පස්සේ මෙතන තියෙනවා fuse එකක්. මේක මම 2 ampere කියලා තමයි දාන්න හිතාගෙන ඉදියේ. අපේ මේ සර්කිට් එක cut off සර්කිට් එක කරා ampere 5ක් විතර load එකක් එහා මෙහා කරන්න පුළුවන් හින්දා මම මෙතනට 5 ampere fuse එකක් දැම්මා. ඊට පස්සේ අවසානයේට තමයි අපේ battery out එක මෙතනින් තියෙන්නේ. ground එක නම් කෙලින්ම එහෙම මම ගිහිල්ලා මේ සර්කිට් line හරහා battery out එකට සම්බන්ධ වෙනවා. මෙතනදී අපේ ධන ලයින් එක තමයි කොටස් දෙකකට මෙන්න මේ ආකාරයට කැඩලා තියෙන්නේ. ඉතින් මේකෙදි මම චූටි වෝල්ට් මීටරයක් මෙතන පාස්ස ගත්තා අපේ අර ෆිනිෂින් එක හොඳ වෙන්න සහ නිතරම ඉතින් මල්ටි මීටර් එක ගහ ඉන්න බෑනේ. ඕන වෙලාවට මේ වයර් දෙක ගලවලා මේක අපිට කට් ඔෆ් කරගන්න පුළුවන්. ඔන්න ඕක තමයි ඉතින් සර්කිට් එක අද කරලා දුන්න. ඉතින් මෙතනදී ඔයාලට මම කියන්න ඕන ආයි බාරක් මේ සර්කිට් එක හරහා උපරිම ඩ්‍රයිව් කරවන්න පුළුවන් කරන්ට් එක එහෙම නැත්නම් ධාරාව ඇම්පියර් 5ක් විතරයි. ඉතින් එතනින් එහා මේකේ ඩ්‍රයිව් කරවන්න යන්න එපා. අනිවාර්යෙන් මේ සර්කිට් එකේ තියෙන ඉක්කොමන්ට් පිච්චෙනවා. ඒ වගේම රිලේ එක පිච්චිලා යන්න ඉඩ තියෙනවා. ඉතින් ඔයාලා දැනට ඒ කියන්නේ දැන් ගොඩ දෙනෙක් මගෙන් ඉල්ලලා තිබ්බේ පොඩි කට් ඔෆ් සර්කිට් එකක්. ඉතින් මේක අමාරු නම් පොඩ්ඩක් කියන්න. ඒ කියන්නේ මේක ඔයාලට හදාගන්න අමාරුයි වගේ නම් කියන්න. තව සර්කිට් එකක් තියෙනවා චූටි සර්කිට් එකක්. ඉතින් එතනදී නම් හැබැයි උපරිම charge කරන්න පුළුවන් මෝටර් බයික් බැටරියක් සහ UPS බැටරියක් විතරයි. මම ඒකත් ඔයාලගේ ඉල්ලීම අනුව ඔයාලට ඒකත් කියලා දෙන්නම්. ඉතින් ඔන්න මේක තමයි අද මම ඔයාලට කියලා දෙන සර්කිට් එක. හරි ඔයාලට මේක මම පැහැදිලිව ඔයාලා තේරුම් ගත්තා කියලා හිතනවා. හරි. මම මෙන්න මේකේ ෆොටෝ එකක් Google Drive එකක් විදිහට මගේ description එක පල්ලෙහින් මම අප්ලෝඩ් කරන්නම්. ඉතින් යාළුවනේ මේ වීඩියෝ එක, ඒ කියන්නේ මෙන්න මේ සර්කිට් එක ගැන තියෙන හැම ගැටලුවක් හැම ප්‍රශ්නයක්ම ඔයාලා මගෙන් අහන්න කමෙන්ට් එකක් විදිහට සහ එක්ක ඔයාලට මතුවෙන ගැටලු මේක හදන්න ගියාම මතුවෙන ගැටලු ඕනම දෙයක් කමෙන්ට් එකක් විදිහට දාන්න පුළුවන්. මම මගේ Gmail address එකක් දාලා තියෙනවා. මේල් එකක් විදිහට ඔයාලගේ ප්‍රශ්න ගැටලු දාන්න පුළුවන්. තව දෙයක් කියන්න ඕනේ. පොඩි idea එකක් තියෙනවා Facebook group එකක් හදන්න. ඉතින් ඒක ගැන ඔයාලගේ idea එකක් මට කියන්න. ඕගොල්ලෝ මේ කියන්නේ මම ඔයාලට මේ කියලා දෙන සර්කිට් අනම්මනම් පොඩි ඒ කියන්නේ ඩිසයින් සර්කිට් එතකොට පොඩි නිර්මාණ වගේ දේවල් ඕගොල්ලොත් කරනවානේ. ඉතින් අන්නේ ඕගොල්ලෝ කරන අන්නේ වගේ නිර්මාණ ඒ කියන්නේ හදලා අපේ ඒ ගෲප් එකට පොඩි පෝස්ට් එකක් විදිහට ඔයාලට අප්ලෝඩ් කරන්න අවස්ථාවක් මම හදලා දෙන්න හදන්නේ. මගේ මේ channel එකට උදව් කරන යසඳු මල්ලිත් එක්ක කතා කරලා. හරි. ඔන්න ඔය කරුණු ටික තමයි මට අද කියන්න තිබුණේ. මම ආයි කියනවා මේකේ උපරිම ඩ්‍රයිව් කරන්න පුළුවන් වෝල්ටේජ් එක සහ ඇම්පියර් ප්‍රමාණය වෝල්ට් 15ක් සහ ඇම්පියර් 5ක් විතරයි. ඉතින් කට්ටිය එහෙනම් අදට වීඩියෝ එක මම ඉවර කරනවා. ඔන්න ඉතින් මේක ගැන ඔයාලට තියෙන ප්‍රශ්න ගැටලු හැමදේම මට කියන්න. එහෙනම් ඉතින් තවත් දවසක ඔයාලගේ දැනුමට වටින කියන මේ වගේ ප්‍රයෝජනවත් වෙන වීඩියෝ එකක් අරගෙන ඔයාලගේ ළඟට මම ඉක්මනට එන්නම්. හැමදේම තමන්ගේ කටයුතු ටික කරගෙන පරිස්සමට ඉන්න. එහෙනම් හැමදේනාටම ජය වේවා ගිහිල්ලා එන්න.